ජීවිතේ ඕනෑම අසීරු තත්ත්වයක සිට දැවැන්ත සාර්ථකත්වයක් කරා යාමට දිරිගැන්වීමක් හා මඟ පෙන්වීමක්. කවදාවත් වැඩෙක් වෙන්න උත්සාහ කරන්න එපා. කොටියා කියන්නේ වැඩෙක්. හැබැයි එක අවස්ථාවක කොටියා මුවෙකුට පරදින අවස්ථාවක් එනවා. කොටියා වැඩ්ඩා වුණාට කොටියාගෙන් පණ බේරන්න දුවන මුවාගේ උත්සාහය අත් නොහැරෙන තාක්කල් කොටියා මුවාට පරදිනවා. හති වැටුණ කොටියා දුවන එක නතර කරනවා. පණ බේරන්න උත්සාහ කරන මුවා වේගෙන් දුවලා පණ බේර ගන්නවා. එතන වැඩ්ඩා කොටියා වුණාට ජයග්‍රහණය ලබන්නේ අවශ්‍යතාවයේ තියෙන උත්සාහවන්තයයි. ඕනෑම වැඩෙක් උත්සාහවන්තයට පරදිනවා. අවශ්‍යතාවයෙන් නැති උත්සාහ නොකරන තාක් විතරක් වැඩෝ ලෝකෙ රජ කරයි. හැබැයි අවශ්‍යතාවය ඇතිවන තැනදී උත්සාහයෙන් ක්‍රියාත්මක වීමේදී වැඩෙක් කියන්නේ පොඩ්ඩෙක් කියලා අපට තේරෙනවා. වැඩෙක් කියන්නේ දක්ෂතාවයේ දිනු කරපු කෙනෙක්. හැබැයි උත්සාහවන්තයා කියන්නේ දැඩි අධිෂ්ඨානශීලී ශක්තියකට. ඒ ශක්තියට කරන්න බැරි දෙයක් නෑ. කුරුළු පැටියෙක් බිත්තර කටුව කඩාගෙන එළියට ඇවිල්ලා ලස්සන කුරුල්ලෙක් විදියට ලෝකෙ දකින්නේ ඒ කුරුල්ලා වැඩෙක් නිසා නෙවෙයි. එයාගේ උත්සාහය නිසා. කෙනෙකුට හැකි වෙන්නෙත් කෙනෙකුට නොහැකි වෙන්නෙත් දක්ෂතාවය මත නෙවෙයි. අනිවාර්යෙන්ම උත්සාහය මතයි. උත්සාහය තුලින් තමයි දක්ෂතාවය නිර්මාණය කරන්නේ. ඇත්තටම ලෝකෙ ඉන්නේ වැඩෝ සහ වැඩබැරි අය නෙවෙයි. අවශ්‍යතාවයේ තියෙන උත්සාහවන්ත මිනිස්සු සහ අවශ්‍යතාවයෙන් නැති කම්මැලි මිනිස්සු විතරයි. ඒ අතරින් ඔබ කවුද කියලා තීරණය කරන්න ඔබට පුළුවන්. සියලුම පැතුම් ඉටු වෙන වාසනාවන්ත දවසක් වේවා. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකකුත් දාගෙන යන්නත් අමතක කරන්න එපා යාළුවනේ. ඉතින් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. දිගටම රැඳිලා ඉන්න motivation with අනුපම YouTube channel එකත් සමග bell icon එකත් all දාගෙන තියාගන්න මගේ යාළුවනේ. එහෙමනම් තවත් අලුත් motivation video එකකින් නැවත හමු වෙමු. අභිප්‍රේරක පුද්ගල හැකියා සංවර්ධන පුහුණු උපදේශක human talent development motivation speak Anupama Chatharika.